Hi, this is baby girl Asindi. YouTube Narika Mateke Gatarayana Hamadena Vama Adarin Pirigana. Anne thing, Manga the Oyala Gavata Ave, Oyala Tekiana, Mambabagi pregnancy ekata, Thora got the hospital ekata, my Sri Jayawardhanapura Rohala, Ithin Api Jayawardhanapura Rohalata Yanakata Geniyanna Ona Dewal Tamai. බබාගේ ඩිඩිවරි එකට යනකොට ගෙනියන්න ඕනේ දේවල් කියලා දෙන්න තමයි මම ආලා ළඟට ආවේ. ඉතින් අම්මලා හැමදෙනාම හිතන්නේ හොස්පිටල් එකට යනකොට ගෙනියන්න ඕනේ ඒ කියන්නේ ජෙනරල් හොස්පිටල් එකට යනකොට රජේ රෝහලකට යනකොට ගෙනියන්න ඕනේ සියලුම දේවල් ජයවර්ධන ප්‍රරෝහලටත් ගෙනියන්න ඕනේ කියලා. හැබැයි එහෙම නෙමෙයි ජයවර්ධනපුර රෝහලේ සෙමි ගවර්න්මන්ට් රෝහලක් නිසා ඒකෙන් ඒ සියලුම දේවල් ලබා දෙනව අපි ගෙනියන්න ඕනේ අපේ බබාට 20x20 සයිස් එකේ නැපිස් 20ක් පමණ ඒ වගේම බබාගේ ලදරු ඇඳුම් 20ක් විතර ඊට අමතරව බබාව පිහිටාන්න අවශ්‍ය කරන රෙදි ඒවත් සාමාන්‍යයෙන් ලොකු සයිස් වලින් තියෙනවා අපිට වෙළඳපොළේ ගන්න ඒ සයිස් වලින් 3ක් 4ක් ගන්න බබා වතල තියන්නත් පුළුවන් ඒ වගේ රෙදි වලින් ඊට පස්සේ තව ගන්න ඕනේ බබාට නාවන්න බබාව නාවන්න හරි හොදන්න හරි පොඩි බේසමක් පොඩි කප් එකක් ඊට අමතරව බබා හම්බුණාට පස්සේ ගෙදර ආයිට කියන්න පුළුවන් බබාට අරන් එන්න කියලා net එක ඊට අමතරව තව අවශ්‍ය වෙනවා බබාව පිහිදාලා ඊට පස්සේ ඔක්කොම ඇඳුම් අඳවල තියන්න කොට ෂීට් එක ඒ ටික තමයි මූලිකවම අවශ්‍ය වෙන්නේ අපේ ඔය පාවිච්චි කරන දේවල් අයින් කරගන්න පොඩි shopping bag දෙක තුනක් වැඩිපුර අරන් ගියාම හොඳයි ඊට අමතරව බබාට අපි කිරි මව්කිරිනේ දෙන්නේ මව්කිරිමයි දෙන්නේ වෙන මොකද දෙන්නේ නැහනේ හදිසියේ ඉතින් අසනීප බබෙක් හිටියොත් ඉතින් baby room දැම්මොත් එයාට කිරි දවලා දෙන්න ඕනේ එතකොට hospital එකෙන් කියනවා මේ බඩු කිරි දවලා දෙන්න අවශ්‍ය වෙන බඩු අරන් ඉන්න කියලා නැත්නම් අර බඩ ටික තමයි මම අරන් ගියේ ඔයාලා පෙකනිකට එතකොට වස්ති බෝතල් ඒ වගේ කිසිම දෙයක් අරන් යන්න අවශ්‍ය වෙන්නේ නැහැ එතකොට බබාව වහලා හොඳට සීතල සීතල කාලයක් නැතිනම් බබාව හොඳට වහලා තියන්න තොප්පියක් මේස් දෙකක් අත් දෙකට ග්ලව්ස් දෙකක් ඒ වගේ දේවල් අරගත්තර කමක් නැහැ අනිත් සියලුම දේවල් අපිට හොස්පිටල් එකෙන් ලබා දෙනවා ඒක නිසා ඔයාලට හරිම පහසුයි මගේ හොස්පිටල් බිල් එක ගිය ගාන මම ආලට වීඩියෝ එකකින් අරගෙන ඉන්න හොස්පිටල් එකේ බිල් එක මේක සෙමි ගවර්න්මන්ට් රෝහලක් නිසා හරිම අඩු මුදලක් තමයි ගියේ එයාලගේ හරිම සුවදශීලී විදියට යාල හරියටම කටයුතු කරනවා හරිම දක්ෂ වෛද්‍යවරු ඉන්නවා ඉතින් ඔයාලට මගේ මොනහරි ජයවර්ධනපුර රෝහල ගැන විස්තර දැනගන්න අවශ්‍යයි නම් කමෙන්ට් බොක්ස් එකට දාන්න මම ඔයාලට අනිවාර්යයෙන්ම රිප්ලයි කරන්න නෑ යාළුවනේ ගිහින් එන්න තවත් වීඩියෝ එකක් අරගෙන දවසක් ඉන්න එහෙනම් බයි